අයිබෝන් කියලා ප්‍රාර්ථනා කරන සියලු දෙනාටම අපේ YouTube channel එකට තියෙන අද අපි කතා කරන්නේ ඊයේ launch කරපු Galaxy A80 කියන ෆෝන් එක ගැන. ඉතින් ඔයගොල්ලෝ Samsung ෆෝන් වලට කැමති නම් ඒ වගේම unlimited display එකට කැමති නම් අනිවාර්යෙන් වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. අපි Samsung Galaxy A80 ෆෝන් එක ගැන full review එකක් කරනවා අද මේ වීඩියෝ එකෙන්. ඉතින් වැඩි කතා නැතුව අපි යන් මේ වීඩියෝ එකට. ඉතින් අපි Samsung official site එකට ගිහිල්ලා බලුවා කොහොමද Samsung Galaxy A80 කියන ෆෝන් එක තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එකේ විශේෂත්වය තමයි ඔයගොල්ලන්ට ෆෝන් එක බැලුමට බලා ගන්න පුළුවන් වෙන්නේ ඩිස්ප්ලේ එක විතරයි. ඔයගොල්ලන්ට selfie කැමරා එකක්වත් බලා ගන්න හම්බෙන්නේ නැහැ normal ෆෝන් එක තියෙද්දි. ඉතින් දැන් ඔයගොල්ලෝ බලනවා ඇති බෑක් කැම් එක විතරද මේකට තියෙන්නේ, ඔයගොල්ලන්ට selfie ගන්න බැරිද කියලා. ඇත්තටම එහෙම නැහැ, ඔයගොල්ලන්ට selfie ගන්න පුළුවන්. අපි කැමරා එක ගැන කතා කරොත් එහෙම කැමරාස් තුනක් තියෙනවා මේ ෆෝන් එකේ බෑක් එකේ. ඉතින් අල්ට්‍රා වයිඩ් කැමරා එක 8MP විදිහට තියෙනවා, මේන් කැමරා එක 48MP විදිහට තියෙනවා, 3D depth කැමරා එකකුත් මේකට අන්තර්ගත වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලෝ පෙන්නන්නේ. ඉතින් රියර් කැම් එක මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට පෙන්නන්නේ. ඉතින් ඉන්ෆිනිටි ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඉතින් Samsung ලගේ පළවෙනිම ඉන්ෆිනිටි ඩිස්ප්ලේ එක තමයි මේක. ඉතින් මේකේ කිසිම ෆ්‍රන්ට් ෆේසින් කැමරා එකක්වත් නැහැ. ඔයගොල්ලන්ට සම්පූර්ණයෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ ඩිස්ප්ලේ එක විතරමයි. ඉතින් selfie එකක් ගනිද්දි මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ බෑක් කැමරා එක තමයි ඔයගොල්ලන්ට අනිත් පැත්ත හැරිලා rotate වෙලා ඔයගොල්ලන්ගේ front cam එක විදිහට use කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ගොඩක් හොඳ ලොකු ඇඩ්වාන්ටේජ් එකක්. මොකද හොඳ quality එකෙන් ඔයාට images ගන්න පුළුවන්, selfie ගන්නවා වගේම back cam එක වගේම ඔයගොල්ලන්ට selfie ඉතා හොඳ quality එකකින් ගන්න පුළුවන්. ඉතින් අපි හැමෝම දන්නවා back cam එක තමයි ගොඩක් හොඳම කැමරා එකක් විදිහට තියෙන්නේ. front cam එක quality එක ඉතින් අඩුයි. ඔයාට live streaming වගේ කරනවා නම් ඒ වගේම selfie capture කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාට මේ device එක ගොඩක් හොඳට ප්‍රයෝජනවත් වෙයි කියලා කියන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට colors තුනකින් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. phantom black, angel gold සහ ghost white කියන colors තුනෙන්. ඉතින් මේක තාම release කරලා නැහැ, launch කරා විතරයි ඊයේ event එකෙන්. ඔයාට පුළුවන් May 29 වෙනිදාට 29 වෙනිදාට තමයි මේක launch කරන්න announce කරන්න ඉතාලගෙන ඉන්නේ. ඉතින් මේගොල්ලන්ගේ performance ගැන බැලුවොත් මේ device එකේ super fast charging තියෙනවා 25 volt. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා device එක බලා ගන්න පුළුවන්. මේක ගොඩක් හොඳට තියෙනවා. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕනේ under display fingerprint එකක් තමයි මේ phone එකටත් Samsung ලා දාලා තියෙන්නේ. ඉතින් under display fingerprint එකත් ගොඩක් හොඳට advance කරලා මේ device එකට දීලා තියෙනයි කියලා තමයි Samsung ලා කියන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් display එකේ protection එක. ඒ වගේම අලුත්ම chipset එකක් තමයි මේකට අන්තර්ගත කරලා තියෙන්නේ. ඉතින් අපිට Samsung ලගේ site එකෙන් බලා ගන්න පුළුවන් අන්න ඒ දේවල් ටික. අපි බලමු GSM Arena එකට ගිහිල්ලා මේකේ අනිත් specifications කොහොමද තියෙන්නේ කියලා. ඉතින් release කරන්න තියෙන්නේ 2019 May 29 වෙනිදා. ඉතින් මිලිමීටර් 9.3ක thickness එකක් තමයි ෆෝන් එකට තියෙන්නේ. Android 9.01 UI කියන operating system එකේ එයි කියලා තමයි අපිට හිතන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ storage එක බලුවොත් 128GB storage එකක් තියෙනවා. card slot එකක් නම් මේකට එන්නේ නැහැ කියලා තමයි කියන්නේ. ඉතින් අඟල් 6.7ක ඉතාමත්ම හොඳ ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඒ වගේම අපි කලින් කතා කරා වගේ 48MP
කැමරා එකක් තියෙනවා 8GB RAM එකක් යනවා ඒ වගේම මේ ලිතියම් පොලිමර් 3700 mAh බැටරිය තමයි මේකට එන්නේ මම නම් හිතන විදිහට මේ බැටරි එක නම් ඩිවයිස් එකට මදි කියලා තමයි මට හිතෙන්නේ ඉතින් මේකේ ෆ්‍රන්ට් එකයි බෑක් එකයි ග්ලාස් වලින් කරලා තියෙනවා ඒ වගේම ඇලුමිනියම් ෆ්‍රේම් එකක් තියෙනවා ඔයාලට සිංගල් සිම් වගේම ඩුවල් සිම් විදිහට මේක යූස් කරන්න පුළුවන් ඒ වගේම කාඩ් ස්ලොට් එකක් නැහැ ඉතින් මේකේ තියෙන තවත් විශේෂත්වයක් තමයි ඔයාට 3.5mm ජැක් පොට් එකක් එන්නේ නැහැ මේ ෆෝන් එකට අන්න ඒක ගොඩක් ලොකු විශේෂත්වයක් මේ ෆෝන් එකේ තියෙන ඉතින් ෆීචර්ස් අතින් ගත්තාම අnder ඩිස්ප්ලේ fingerprint එක තියෙනවා accelerometer gyro proximity sensors compass එක වගේම A80 plus කියන options ටික ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඉතින් fast charging support කරනවා මේ device එක ඉතින් ගොඩක් අය කැමති නැත්තේ කාඩ් ස්ලොට් එකක් නැති එකටයි 3.5mm ජැක් පොට් එක නැති එකටයි ඉතින් අන්න ඒ දේවල් ටික තමයි අපිට අද කතා කරන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ Galaxy A80 ගැන ඕගොල්ලෝ ගොඩක් ඉන්ට්‍රස්ට් නම් මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් වාට වැදගත් වෙන්න ඇති කියලා. ඇත්තටම කිව්වොත් මේ ෆෝන් එක ගොඩක් හොඳයි. ගොඩක් ලස්සනයි ඕගලන්ට යූස් කරන්න. ඉතින් මේගොල්ලෝ කියන විදිහට Samsung Galaxy S10 එකටත් වඩා ඇඩ්වාන්ස් fingerprint sensor එකක් තමයි මේකට දාලා තියෙනවා කියලා කියන්නේ Samsungලා. ඉතින් මෙන්න මේ විදිහට ලස්සනට ඔයාලට බලා ගන්න පුළුවන් මේ device එක. මැයි 29 වෙනිදාන් පස්සේ තමයි සේල් කරන්නේ. හිතාගෙන ඉන්නේ Samsungලා. ඒ වගේම මේ ඉවෙන්ට් එකේදී A80 එක වගේම A70 එකත් රිලීස් කළා Samsungලා. බැංකොක් වල තිබ්බ ඉවෙන්ට් එකේදී අපි ඉස්සරහට A70 එක ගැනත් වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් මේ device එක ගැන ගොඩක් නොදන්න දේවල් දැනගන්න ඇති කියලා. ඉතින් ඔයා අපේ YouTube channel එකට කැමති නම් අනිවාර්යයෙන්ම අපිව subscribe කරන්න. ඉතින් අපි මේ වගේ videos තව ගොඩක් ගෙනල්ලා තියෙනවා. තව ගොඩක් ඉස්සරහට ගේන්නත් බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් අපිත් එක්කම දිගටම එකතු වෙලා ඉන්න කියලා තමයි ඔයගලන්ට කියන්න දෙන්නේ. ඉතින් තවත් මේ වගේම වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ගිහිල්ලා යන්න ජය වේවා.